ඉතින් අද ඔයාලට අරන් ආවා මගේ බයික් එකට මොකද වුනේ කියන වීඩියෝ එක. එහෙනම් වැඩි විස්තර කතා කරන්නේ නැතුව යමු වීඩියෝ එකට. ඔන්න තියෙනවා මගේ බයික් එක දැන් මස් වෙලා තියෙන්නේ ළමයි. පේනවනේ. ඔක්කොම ගලවලා තියෙන්නේ. මොකක්ද දන්නවද ප්‍රශ්නේ? මේ මෙතන ඒක මේ ඉස්සරහට එනවා බ්‍රේක් ගහද්දි ඔන්න බලන්න ඈ. ඉස්සරහට යනවා. ඒ කියන්නේ ඒක මේ පැනලා මොකකින් හරි. ඒකයි ආයි මුල ඉඳන් ගලවන්න ඕනේ. ඒ එනවනේ. මේ තාම ගලවනවා කෑලි. දැන් අපි ගහලා තිබ්බ ලයිට්ස් මොනවද කියලා බලන්න. ඒ බැටරිය මේ අර ෆෝක් එක අර මේ ඇද්දලා ඒ ගහලා තියෙන ෆෝක් එක. මේ මේක දන්නවා ඇති. තියෙන S2. මේක තියෙන ෆෝක් එකට හයි කරලා S2 තියෙන. ආ මෙතන ලයිට් එක බුදු පිළිමකුයි තියෙනවා. මේ තියෙන්නේ මේක අපේ ෆයිට් ක්ලබ් එකේ ස්ටිකර් එක. ඔයාලටත් එන්න පුළුවන් නම් එන්න. ඒක නම් අවුලක් නෑ. තියෙන ස්විච් බෝඩ් එක. ලයිට් ඔක්කොම දාලා තිබ්බේ ඔක්කොම ගැලවුණා. මේ යම් මේකට. මේ සයිරන් එක. ඔයා මං හිතන්නේ 1300 ගාණක් අපේ පැත්තේ. මේ RGB පටිය. මේ ඔයාලට හැම තැනම ඉතින් ස්පොයිලර් ඌ රැජිනා. ආ මේදී වොඩ්කා බෝතලයක්. මේක තමයි ලස්සනම ඈ. මේක මේක නම් පොඩි ගානක් ගන්න එපා මං බුලට් ගහනවා ඒකයි ඒ බැට් එක දැන් තිබ්බේ. මේ පොල් රෙදි හැමතැනම. ආයෙ දවසක මේ එන්නම් බයික් එක මේ ලස්සන කරන දවසට. මං හිතනවා ඉතින් ඔයාලා මේ වීඩියෝ දකින්න ඇති කියලා. එහෙනම් අපි වෙන දවසක හම්බෙමු. බයික් එක ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. අපි ගියා.